ආයිබෝන් සුබ දැසනත්. අදත් මම ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ නුග ගමින්දා. එහෙනම් ඉතින් අදත් වෙනද වගේම බොහොම රසවත් කෑමක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාලත් එක්ක හදන්න. එහෙනම් ඉතින් මේ කෑම එක තමයි අද මම ඔයාලට හදන්න කියලා දෙන ඉස්සන් සීනි සියඹලා දැවටුම. පොඩ්ඩක් වෙනස් නේද නම? නම වෙනස් වුණාට රස නම් පොඩ්ඩක්වත් වෙනස් නැහැ. ඒ වගේම පොඩ්ඩක්වත් රසයේ අඩුවකුත් නැහැ. එහෙනම් ඉතින් අපි බලමු ඉස්සන් සීනි සියඹලා දැවටුම හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. ඉස්සන් සීනි සියඹලා දැවටුම හදන්න අවශ්‍ය වෙනවා ඉස්සෝ, සුදු ලූණු, ලූණු, අමු මිරිස්, තක්කාලි, සියඹලා ඉස්ම, ලුණු, ගම් මිරිස්, කෑලි මිරිස් සහ සීනි. ඒ වගේම බැද ගන්න තෙල් ටිකකුත් අවශ්‍ය වෙනවා. එහෙනම් ඉතින් ඔන්න ওই ටික තමයි අද අපට අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඔව් අපි එහෙනම් හද මේක කොහොමද හදන්නේ කියලා බලමු. ඔව් ලූණු, සුදු ලූණු, ඒ වගේම අමු මිරිස්, තක්කාලි මං හීනියට පොඩි කෑලි වලට කපා ගත්තා. ඊළඟට ඒ ටික පැත්තකින් තියලා මම හදන්නේ ඉස්සෝ ටික බෙද ගන්න. ඉස්සෝ එක සීසන් කරගන්න තමයි දැන් තියෙන්නේ. මේක මං සීසන් කරගෙන තියෙනවා. ලුණුයි ගම් මිරිසුයි දාලා හොඳට අනා ගන්න ඕනේ. වෙන මුකුත් දාන්නේ නැහැ මම මේකට. ලුණුයි ගම් මිරිසුයි විතරයි දාලා තියෙන්නේ. මෙන්න මේ විදිහට සීසන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ රත් වූ ගැඹුරු තෙල් එකේ බෙද ගන්නවා. ඔව් ඉස්සන් දැන් මම බදිනවා. දැන් ඔයාලා බලන්න කොහොමද මේ ඉස්සක් බැදිලා තියෙන්නේ කියලා දැනගන්නේ කොහොමද කියලා. ඇත්තටම ඉස්සෝ විතරක් නෙමෙයි ඕනම දෙයක් තෙලේ බැදිලා උඩට එනවා කියන්නේ. ඒක බැදිලා තමයි තියෙන්නේ කියන්නේ. ඒකේ තියෙන අර වතුර ප්‍රමාණය නැති වෙලා තමයි නැති වුණාට පස්සේ උඩට එන්නේ කියන්නේ. ඉස්සෝ අපි තෙල දැම්මට පස්සේ උඩට ආවට පස්සේ බා ගන්න. එතකොට තමයි ඉස්ස බැදිලා තියෙන්නේ. ඉස්සෝ වැඩිපුර බැද ගන්න හොඳක් නෑ. එහෙම වුණොත් අර රසේ අඩුවක් තියෙනවා. ඔව් මේ තියෙන්නේ අපි බෙදගත්තු ඉස්සෝ එක ඇත්තටම ලස්සනයි. ඒ වගේම හොඳ පෙනුමක් තියෙනවා. ලස්සනයි පෙනුමක් තිබුණා නෑ රසක් තියෙන්නේ නැහැ. එහෙනම් මේක තවත් රස කරගන්න තමයි අපි දැන් හදන්නේ. ඔව් දැන් අපි භාජනයේ ලිපේ තියලා රත් වේගෙන යනකොට තමයි තෙල් චුට්ටක් එකතු කරන්නේ සාමාන්‍යයෙන් මේ සෙනි දෙකක් විතර. කියන්නේ භාජනය රත් වුණාට පස්සේ මම දැන් මේ කියන්නේ මම එතකොට තෙල් එක රත් වෙනවා. ඊට පස්සේ මම එකතු කරගන්නවා කපාගත්ත ලූණු, සුදු ලූණු, තක්කාලි සහ අමු මිරිස්. මේ ඔක්කොම මේ වගේ හොඳට ටෙම්පරාදු කරගන්නවා. ඔව් ලූණු සුදු ලූණු දාලා හොඳට ටෙම්පරාදු කරලා හොඳ සුවඳ එනකොට මම මේකට එකතු කරා සියඹලා ඉස්ම. ඊට පස්සේ මම එකතු කරගන්නවා කෑලි මිරිස්. කෑලි මිරිස් සාමාන්‍යයෙන් තේ හැඳි දෙකක් වගේ. ඊළඟට එකතු කරගන්නවා ගම් මිරිස් තේ හැඳි එකක්. ඊට පස්සේ එකතු කරගන්නවා ලුණු කුඩු තේ හැඳි භාගයක් විතර. දැන් තමයි මම මේකට සීනි එකතු කරන්නේ. සීනි නම් චුට්ටක්
වැඩිපුර එකතු කරගන්න ඕනේ කියන්නේ සාමාන්‍යයෙන් තේ ඇඳි 4ක් විතර. ඉස්සෝ සීනි සීමලා දෙවටුමේ දැන් සෝස් එක හැදීගෙන එන හැදිලා තියෙන්නේ ඇත්තටම සුවඳක් එක්ක උතුරනවා ඒක හොඳින්. ඊට පස්සේ මම කරන්නේ ඉස්සෙල්ලා බැදගත්ත ඉස්සෝ ටික ඒකට දාලා හොඳින් කලවම් කරගන්න එක විතරයි. ඉස්සෝ සීනි සීමලයක හදලා ඉවරයි දැන්. ඉතින් අද දිවෙල්ල අපිට වරද තියන්න බෑනේ නේද? එහෙනම් අපි ලස්සන සරසර වෙනද වගේම කැම මේසට යමු. මේ තියෙන්නේ අද අපි හදාගත්ත ඉස්සන් සීනි සීමලා දෙවටුම. ඇත්තටම රසයි ඒ වගේම ගුණයි. ඔයාලත් හදලා බලන්න.